කඹුරුපිටියේ අබාන්ස් අලෙවි ප්‍රදර්ශනාගාරය නව මුහුණුවරකින් යුතුව නව පරිශ්‍රයක ස්ථාපිත කිරීම උත්සවාකාරයෙන් සිදු කළා. එළඹෙන උත්සව සමයට ප්‍රදේශයේ පාරිභෝගිකයින් වෙත අබාන්ස් භාණ්ඩ හා සේවා වඩාත් පහසුවෙන් සැපයීම අරමුණු කර නව අලෙවි ප්‍රදර්ශනාගාරය මෙලෙස ස්ථාපිත කිරීම කඹුරුපිටිය නගර මධ්‍යයේදී සිදු කළා. වසර 20කට අධික කාලයක් කඹුරුපිටිය නගරයේ අලෙවි කටයුතු සිදු කරනු ලැබූ අබාන්ස් සමාගම ප්‍රදේශයේ මහජනතාව අතර ප්‍රසිද්ධ සන්නාමයක් බවට පත් වූ සමාගමක් වනවා. අභිනව අලෙවි ප්‍රදර්ශනාගාරය විවෘත කිරීම අබාන්ස් ජ්‍යෙෂ්ඨ සාමාන්‍යාධිකාරී මංජුල ද සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු වූ අතර සහකාර සාමාන්‍යාධිකාරී රජිත දොඩම්පේගම, අලෙවි කළමනාකරු දයන් එරන්ත, කඹුරුපිටිය අබාන්ස් ශාඛාවේ කළමනාකරු අකිල මధుශංක යන මහත්වරුන්ද මෙම අවස්ථාව හා එක් වුණා. කඹුරුපිටියේ අබාන්ස් අලෙවි ප්‍රදර්ශනාගාරය උත්සව සමය වෙනුවෙන්ම විශේෂ වට්ටම් ලබා දීම සහ පහසු ගෙවීමේ ක්‍රමය යටතේ භාණ්ඩ ලබා ගැනීමේ පහසුකම් පාරිභෝගිකයින්ට සලසා තිබෙන බවද මෙහිදී අනාවරණය කළා..